This channel does not promote or encourage any illegal activity. All contents provided by this channel meant for educational purpose only. හෙලෝ කට්ටිය ඉතින් ඔයාලව අද සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකෙන් ගෙන තවත් අලුත් brand new video එකකට. ඉතින් ඔයාලා thumbnail එකේ දකින්න ඇති මම අද ඔයාලට ගෙනාවේ ලේසියෙන්ම game එකක් play කරලා මාසෙට හොද ගාණක් උපය ගන්න පුළුවන් සුපිරි app එකක්. ඉතින් ඇත්තටම ඔයාලට මේකේ මම ratings පවා පෙන්නනවා. මේකේ බය වෙන්න දෙයක් නැහැ. ඔයාලට අනිවාර්යෙන් withdrawal ගෙවනවා. බය වෙන්න දෙයක් නැහැ. අනිවාර්යෙන් ඔයාලට මේකේ වැඩ කරලා හොද ගාණක් උපය ගන්න පුළුවන්. ඉතින් මම ඔයාලට සුපිරිම ට්‍රික්ස් ටිකකුත් කියලා දෙනවා. ලේසියෙන්ම මුදල් උපය ගන්න පුළුවන්. ඉතින් හොද ලොකු ගාණක් උපය ගන්න පුළුවන් විදිය. ඒකින් ඉතින් අනිවාර්යෙන් වීඩියෝ එක ඉන්නකම් බලලා වීඩියෝ හොදාන like එකක් දාන්න. ඒ වගේ මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඉතින් 20k යන්න අනිවාර්යෙන් help එකක් දෙන්න. ඉතින් වීඩියෝ හොදාන අනිවාර්යෙන් share කරන්න. වීඩියෝ එක ඉන්නකම් බලන්න මතක ඇතුව. ඉතින් මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් comment එකක් දාන්න. ඉතින් හරි ඉතින් එහෙනම් අපි වැඩි කතා නැතුව යමු අපේ වීඩියෝ එකට. ඉතින් ඔයාලා මෙතනින් Play Store app එක open කරගන්න. app එක open කරලා මෙතනින් ඔයාලා lovely pets කියලා type කරගන්න. lovely pet කියලා type කරලා පස්සේ ඔයාලට මෙතන උඩින් එනවා. ඉතින් app එක ඉතින් ඔයාලට පේනවා ඇති මේක ඇත්තටම කිව්වොත් 100k downloads තියෙනවා. ඒ කියන්නේ ලක්ෂයක් විතර මේක download කරලා තියෙනවා. ඒ වගේම ratings and reviews ගියාට පස්සේ 4.8ක් ඉතින් මේකේ rate කරලා තියෙන. ඉතින් ඔයාලට පේනවා ඇති කොච්චර හොඳයිද කියලා මේ app එක 4.8ක් rate කරලා කියනවා. කියන්නේ කොච්චර හොඳයිද කියලා ඔයාලට තේරෙනවා ඇති. ඉතින් ඔයාලා මේක install කරගන්න ඕනේ. install කරලා නැති හින්දා ඉතින් මම දැන් මේක install කරලා හින්දා play කියන option එක ලබා දෙනවා. ඉතින් interface එකේ ඔයාලා මෙතනින් ඔයාලා මේ දෙකට tick එක දාලා login කියන button එක click කරන්න ඕන. ඉතින් ඊට පස්සේ අපිට මෙතනින් අපේ Gmail account එකක් select කරගන්න. ඉතින් එනවා ඔයාලා මෙතනින් Gmail account එක select කරන්න ඕන. ඊට පස්සේ ඉතින් සාර්ථක ලෙස අපිව අපේ app එකේ register වෙනවා. ඉතින් ඔයාලට මම මෙතනින් invitation code එකක් දාලා තියන්න. ඉතින් ඔයාලා ඒක ගහන්න. ඉතින් මෙතනින් මගේ description එකේ හරි comment එකේ හරි දාලා තියන්න. ඉතින් ඔයාලා මේක ගහලා invitation code එක ගහුවොත් ඔයාලට points 1000ක් මෙතනින් උපය ගන්න පුළුවන්. ඉතින් මම ඒක දාලා තියන්නම් අනිවාර්යෙන්. හරි ඉතින් අපිට තියෙන්නේ මේකේ මෙතන ඔයාලට පේන ඇති pet කෙනෙක් ඉන්නවා. ඉතින් ඒ pet අපිට කෑම වතුර ඒ වගේ ඒවා දෙන්න තමයි තියෙන්නේ. ඉතින් මම මෙතනින් food කියන option එක ලබා දෙනවා. ඒතකොට ඉතින් ඔයාලට පේන ඇති ඉතින් එතකොට ඔයාලට පේන ඇති මෙතනින් heart වගේ තියෙන. ඉතින් අපිට ඒවා click කරාම අපිට මෙතනින් points එක ගානේ වැඩි වෙනවා. ඉතින් අපිට මෙහෙම ඉතින් අපිට වතුර දෙන්න ඒ වගේම කෑම දෙන්න ඉතින් අපිට මෙතනින් gem යනවා. ඉතින් අපිට gem වැඩි කරගන්න පුළුවන්. මෙතනින් ඔයාලට gem option එක click කරාට පස්සේ ඉතින් ඔයාලට මෙතනින් ad එක watch කරලා gem උපය ගන්න පුළුවන්. ඒක ad එක watch කරාට පස්සේ ඔයාලට එක gem එකක් හම්බ වෙනවා. එහෙම තමයි ඉතින් ඔයාලට gem උපය ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකේ මම දැන් ඔයාලට කියලා දෙන්නම් තව ලේසි ක්‍රමයක් තියෙනවා. ඉතින් ඔයාලට ගොඩක් points උපය ගන්න. ඉතින් ඔයාලා මෙතනින් play time කියලා option එකක් තියෙනවා. ඒක click කරගන්න. ඉතින් ඒක ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට පේන ඇති මේ වගේ ඔයාලට ගේම්ස් වගේ රෙකමන්ඩ් වෙනවා. ඉතින් ඔයාලට මේ ගේම්ස් ටිකත් රෙකමන්ඩ් වෙන්න පුළුවන්. නැත්නම් වෙන ගේම්ස් ඔයාලට රෙකමන්ඩ් වෙන්න පුළුවන්. ඉතින් ඔයාලට තියෙන්නේ මේ ගේම් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් ඔයාලට මේක මම කියලා දෙන්න. ඔයාලට පේන ඇති මෙතනින් play now කියන option එක යටතේ අයිනෙම තියෙනවා. ඔයාලා මේකේ මේ thief puzzle කියන ගේම් එක play කරොත් විනාඩියක් play කරොත් ඔයාලට මෙතනින් points 6ක් මේකෙන් උපය ගන්න පුළුවන්. ඉතින් play කරන්න ඕනේ app එක open එකේ තිබ්බත් අවුලක් නැහැ. විනාඩියක් ඔයාලට points 6ක් හම්බ වෙනවා. ඉතින් මේ game එක play කරලා ඔයාලට points 368ක් දක්වා ඉතින් මේ game එකෙන් ඔයාලට හොයාගන්න පුළුවන්. Lords Mobile කියන game එක play කරොත් ඔයාලට විනාඩියකට points 21ක් හම්බ වෙනවා. ඒ වගේම මේකෙන් points 1300ක් දක්වා ඔයාලට points ප්‍රමාණයක් මේක play කරලා ඔයාලට උපය ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මෙතනින් පේන ඇති 100 of new levels කියලා game එකක් තියෙන tricky stories කියලා. ඉතින් ඔයාලා මේ game එක play කරොත් install කරලා ඔයාලට මෙතනින් මිනිත්තුවකට කියන්නේ විනාඩියකට points 10ක් හම්බ වෙනවා. ඒ වගේම ඔයාලට points 655ක් දක්වා මේකෙන් උපය ගන්න පුළුවන්. ඉතින් මම දැන් ඔයාලට මේකෙන් app එකක් download කරලා පෙන්නන්න. ඉතින් මම මෙතනින් thief puzzle කියන app එක play now කියන option එක දෙනවා. ඉතින් ඊට පස්සේ ඉතින් අපි play store එකට අරන් යනවා. ඉතින් ඔයාලා මෙතනින් install කියන button එක දීලා install කරගන්න ඕන. ඉතින් මම දැන් මේක app එක install කරගන්නවා.
හරිතින් ඉනිවස් වාල මෙතනින් ඩවලෝඩ් කරගත්තට පස්සේ යෝ ඇප්ස් කියන ඔප්ෂන් එකට යන්න. ඉතින් ඊට පස්සේ පේන ඇති මෙතනින් මම ඩවලෝඩ් කරගත්ත මගේ ගේම් එක මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම මම තව ඇප් එකක් ඩවුන්ලෝඩ් කරගත්තා. ඉතින් මම ඔයාලට පෙන්නන්නම් මේ ගේම් එක ප්ලේ කරලා ඔයාලට කොයින්ස් ලබා ගන්න පුළුවන්. ඉතින් මම දැන් ප්ලේ now කියන ඔප්ෂන් එක ලබා දෙනවා. ඊට පස්සේ මෙතනින් ප්ලේ කියන ඔප්ෂන් එක ලබා දීලා දැන් මම මේක ප්ලේ කරනවා. ඉතින් මම ඔයාලට මේක විනාඩියක් නැත්නම් මම ඔයාලට මේක ප්ලේ කරලා පෙන්නන්නම් කොහොමද කොයින්ස් උපය ගන්න පුළුවන් කියලා. හරිතින් ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් මම මෙතනින් 1 මිනිත් ඉඳලා මට මෙතනින් පොයින්ට්ස් 6ක් මෙතනින් මගේ ඇඩ් වෙලා තියෙනවා. ඉතින් ඔයාලට මෙහෙම ඉතින් මේකේ පොයින්ට්ස් උපය ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම තව ක්‍රමයක් කියන්නම් ඔයාලට මෙතනින් පොයින්ට්ස් උපය ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතනින් පේන ඇති ඉන්වයිට් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඉතින් ඔයාලට මෙතනින් ඔයාලා යාළුවන්ව මේ ඇප් එකට රෙජිස්ටර් කරලා ඔයාලට මේ රෙෆරල් කෝඩ් එක දීලා ඉන්වයිට් කරාට පස්සේ ඉතින් ඔයාලට මෙතනින් පොයින්ට්ස් 500ක් ලබා ගන්න පුළුවන්. ඉතින් මම දැන් ඔයාලට කියලා දෙන්න රිඩීම් කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලට මෙතනින් පේන ඇති රිඩීම් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඉතින් ඔයාලා ඒක ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට මෙතනින් PayPal එකට ඉතින් ශ්‍රී ලංකා PayPal එකට ඔයාලා මෙතනින් withdraw ගන්න බෑ. වෙන පිලිපිනස් ඒ වගේ වෙන රටක පුළුවන්. ඉතින් පොයින්ට්ස් 20000කට ඩොලර් 2ක් පොයින්ට්ස් 50000කට ඩොලර් 5ක් ඒ වගේ. ඉතින් ඔයාලට මේකේ ඩොලර් හම්බෙන ප්‍රමාණය ඉතින් ඔයාලා මේකෙන් බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් හරිතින් ඔයාලට ලේසියෙන් මේ කියන්නේ ඔයාලට ගේම්ස් ප්ලේ කරලා ඉතින් මුදල් උපය ගන්න පුළුවන් අනිවාර්යෙන් පොයින්ට්ස් උපයගෙන. ඉතින් සුපිරිම ගේම් එකක්. ඉතින් අනිවාර්යෙන් මේක try කරලා බලන්න. අනිවාර්යෙන් ඔයාලට ලොකු ගේමක් ගහ ගන්න පුළුවන්. ඒ අනිවාර්යෙන් ඔයාලා මේක try කරොත්. ඉතින් මේක තමයි ඔයාලට ගේන්න ඕන වීඩියෝ එක. ඉතින් අනිවාර්යෙන් වීඩියෝ හොදන්න channel එක subscribe කරන්න, වීඩියෝ එක like එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් මේ වගේ අලුත් වීඩියෝ හම්බ වෙනකම් ඔයාලා පරිස්සමෙන් ඉන්න.